ඔන්න මචං අද පෙන්නන්න යන්නේ ඔයාලට දන් ගහක්. දන් කාපු නැති කට්ටිය, මේ කාපු කට්ටිය ඇති, කාපු නැති කට්ටිය ඇති. කාපු කට්ටිය නම් බඳීවි මොනවද මේ උඹ දාන්නේ කියලා. මේ කාපු නැති කට්ටියට පෙන්නන්නේ දන් කාලා නැති ගස් දැකපු නැති කට්ටියට යාළුවනේ. පට්ට කැලේක තියෙන්නේ. ගොඩක් ගිහිල්ලා බලමු දන් ගහක් තියෙනවා. අද ඔයාලට පෙන්නනම් දන් කාපු කට්ටිය නම් මට බනී කවුද මේවා දාන්නේ, මේ උඹලා මොනවද මේ දාන්නේ, දන් කියන්නේ කවුද මොනවද දන්නේ නැති කියලා. මේ මචං දාන්නේ කාපු නැති කට්ටියට. මචං මෙතන තමයි දන් ගහ තියෙන්නේ. මෙන්න බලා ගන්න මචං. දන් කාපු නැති කට්ටියට මේ පෙන්නන්නේ දන්. දන් කියන්නේ මෙන්න මේවට මචං. ඔයාලා දන් කන්න. දන් කියන්නේ මෙන්න මේවට මචං. දන් කියන්නේ මේවට මචං. දැන් දන් මේ රතු කළු පාට වෙන මචං ඉදුණන් පස්සේ. මේ ගහ මචං වැඩි ලොකුවට හැදෙන්නේ නෑ යාළුවනේ. සාමාන්‍ය පොඩි ගහක් මේක හැදෙන්නේ. දන් කියන්නේ මෙන්න මේවට යාළුවනේ. දන් දන් දන්. පට්ට ලොකේෂන් එකකුත් තියෙනවා ඔයාලා බලා ගන්න. අර කඳු පන්දියක් තියෙනවා. මාරම ලස්සනක් තියෙන මෙතෙන්ට ආවම. මේක මචං අපේ ගම්මාන තියෙන කැලේක තියෙන්නේ. මේක ඔයාලට ඇවිල්ලා නම් බලන්න බැහැ. අන්න මචං දන්. කාපු කට්ටිය කමෙන්ට් එකක් දාගෙන යන්න.